Calipod Production. කුමාරි පැණ්ඩා. ආ නේ පොඩ්ඩක් විනාඩි. මේ කම්බියට බං කෝල් එකක් ගැව්වේ. දැන් කෝල් දෙකක් ගත්තම ආන්සර් කරන්නේ නෑනේ බං. ආයිත් අහනවා කොහේ ආන්සර් කරනද මං කෝල් ගත්තත් ආන්සර් කරන්නේ නෑ. ආ පැණියා බං ඕක දෝනිත් එක කෝල් එකේ ඇත්තේ. ඔව් කොයි කෝල් එකේ ඇත්තේ? වැඩක් නෑ කතා කරලා බං ඕක ගැන නම්. හදිස්සියට කෝල් එකක් ගත්තත් ඔච්චරයි නේ බං. මොකද හදිස්සියේ? ඈ? හදිස්සියේ මොකද? මම ඉතින් කෝල් එකක් ගහලා බැලුවේ මොකද කරන්නේ කියලා. උන් නෑනේ බං එක වෙනකන් ෆෝන් එකක් ආන්සර් කරන්නේ නෑනේ. අරක තමයි කරන්නේ. ඌ බං ඕක දෝනිත් එක අනිවාර්යෙන් කෝල් එකේ. ආයිත් ඈ? ඔව් වැඩක් නෑ බං ඕක ගැන නම් කතා කරලා. පැණ්ඩා මල්ලි චාම ආ ආවියා ඔය එන්නේ. නෑ මේ ආමුදුරු කිව්වා මේ දර වගේ කියන්න කියලා. ආ ශ්‍රම දානයකුත් තියෙන. මොකෝ කාටද බයින්නේ? මේ අර මූ කම්බියට බං බැන බැන කියලා ගියා. ඔක ෆෝන් එක ආන්සර් කරන්නෙත් නෑ ඌ. කම්බිය කියන්නේ කවුද? ඒ කියන්නේ අපි අර ඔව් ඇවිල්ලා දන්නේ නැද්ද? අර පැත්තේ ගෙදර එක. කළු එක. කළුවා කළුවා. මාත් සුදු හොඳ කොල්ලා. සුදියා. ගියා ගියා ඇවිල්ලා. හොඳයි. ඔය කොහෙද බං කෝල් එකක් ගත්තත් ආන්සර් කරන්නේ නෑ ඕක. එහෙම වෙන්න බෑ මං අද උදේ කතා කරා පන්සලේ ශ්‍රම දානෙට එනවා කිව්වා නේ ඌ. හොඳ කොල්ලා ඈ. ඔව්. ඉන්න නම් බෑ ඒක නම් මචං. නෑ නෑ ඌ එනවා කිව්වා. ඒ මං පිළිගන්නේ නෑ ඌ හොඳ කොල්ලා. ඕකට මේ කෑල්ලක් සෙට් වෙලා අපි ගන්න කෝල් එකක්වත් ආන්සර් කරන්නේ නෑ බං. නෑ, නෑ. වැඩක් නෑ නේ රවියා ඌගේ වැඩ. අපිට කරලා තියෙන දේවල් ඕක. ඒ දරුවා මගේ ඇත්තටම කියන්න ඕන අවංකෙන් ඒ දරුවා කෙල්ලෙක් දිහා ඈක්වත් හැරලා බලන්නේ නෑ. ඒ දරුවා ඌ දන්න දේවල් නෑ. ඌ දන්න දේවල් ඕවා. මං පිළිගන්නේ නෑ කොහොමද? පිළිගන්න වෙනවා. පිළිගන්නේ නෑ ඕක. මේ දැන් කෝල් එක කතා පැණ්ඩා අහපන්කෝ ඕකගේ වැඩ දන්නේ නැද්ද අපි? උඹට මතකයි නේද? ඈ අර සීන් ටික. නෑ නෑ නෑ. සුදියා ළමයා එහෙම වෙන්න විදිහක් නෑ. මං ඕවා පිළිගන්නේ නෑ. රවියා කොහොමද බං එහෙම කියන්නේ ඔබ පන්සලෙන් එළියට බහැලා නැද්ද කොහෙද මට පේන්නේ? නෑ නෑ. ඒ වරෙන් ඔබ විස්තරේ කියන්න. මේවා වාඩි වෙන්නකෝ. අර මේ වාඩි වෙන්න. පොඩි කියන්න විස්තරේ. ඔන්න බලන් ඈ. ඔක දැන් කෝල් එකක් කරන් බලන්න මේ බලන්න. ඕක ආන්සර් කරයිද කියලා බලන්න කෝල් එක. ඉස්සද බබා මම මේ දැනුත් මේ මගේ පොල් අත්තේ පොල් ටික කඩව ගන්න ගමන් ඉන්නේ කට්ටියට කියලා. ඔයා දන්නනේ බබා ඉතින් මට සල්ලි වලින් ප්‍රශ්නයක් නෑ කියලා. මහු ආ ඒ දරුවා ලයින් බිසි කරා. ඒ දරුවා පාඩම් කරනවා ඇති. ඒකනේ පාඩම්. ඔබ දන්න ටික තමයි රවි ඕක ගැන. නෑ නෑ ඒ දරුවා හැමදාම පන්සලට ඇවිල්ලා දාන පිනක් කරන ළමයා. දානේ කාලේ යන විතරයි. ඌ එන්නේ දානේ කන්න විතර තමයි මට පේන්නේ. මං පිළිගන්නේ නෑ. රවියා වරෙන් කියන්න කොට ඔප්පු කරලම් පෙන්නන්නේ. මං පිළිගන්නේ නෑ ඔය දරුවා කියන්නේ. කරන්න බෑ ඕකේ ඒව ඔප්පු කරන්න යන්නේ. ඔයාම ගිහිල්ලා මෙයාට පෙන්නන්න. හොඳ බං. හරි හරි උඹ බලන් එන හොඳේ. එල රවියා වරෙන් කියන්න. හරි දර ටික දැම්මා. පෙන්නන්න යන්නේ. හරි හරි. නෑ නෑ ඒ දරුවා එහෙම වෙන්න බෑ කොහොමද? ඔය කොහෙන්ද බලන්න විශ්වාස කරාන්කෝ මං පෙන්නන්නම්කෝ ඕකගේ වැඩ කොහොමද කියලා. අපි යන්කෝ. යන්කෝ රවියා යන්නේ නෑ. ඕක කවදාකවත් ෆෝන් එකක් ආන්සර් කරන්න දැන් නෑ නෙමෙයි බං රවියා. පන්සලේ ශ්‍රම දානයකටත් එනවා කිව්වා. ආ එහෙම අන්න ඉන්නෝ කම්බියා. ඔන්න බලන්කෝ රවියා මං බොට පෙන්නන්නම් හරියටම වැඩි. පෙන්නන්න බලන්න. මං විශ්වාස කරන්නේ නෑ කොහොමද? ඔයවක්වත් ඉතින් ආයෙ ගන්න ඕන. ආ නෑ නෑ මේ අර කෝල් කරන් ඔන්න බලන්න. ආ දැක්කනේ ආන්සර් කරේ නැද්ද? ඒ ළමයාට අද ඔන්ලයින් ක්ලාස්. ඔන්ලයින් ක්ලාස්. වරෙන් කො රවියා බොට පෙන්නන්නේ. හොඳ නැතුව වරෙන්. ආ කම්බියා බලපන් රවියා. මා සුදියා පුතා D O N I Dhoni. මොකද්ද? ලෝක ගෝලයයි මූණේ උම්මා ගොඩයි. උම්මා. උම්මා උම්මා උම්මා. උම්මා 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 බොට තේරුණානේ. ආ ආ සුදියා පුතා උඹ මගේ සායම කෑ. රවියා. A few moments later.